Google Sinhala YouTube channel එකේ මම හැම වෙලේම ඔයාගේ වැඩ ලේසි කරගන්න පුළුවන් විදිහේ වීඩියෝ අරන් ආවේ. නැත්නම් වැඩ ලේසි කරගන්න පුළුවන් විදිහේ platform ගැන තමයි ඔයාලට කියලා දුන්නේ. හැබැයි මේ වීඩියෝ එකෙන් නම් සමහර අයගේ වැඩ අමාරු වෙන්නත් පුළුවන්. අද මම කියන්න හදන්නේ තවත් කෙනෙක්ගේ ෆෝන් එකේ තියෙන data ඔයාට බලන්න පුළුවන් විදිහේ ක්‍රමයක් ගැන. එයා SMS කරන්නේ කාටද? එයා call කරලා තියන්නේ කාටද? එයාගේ gallery එකේ මොනවද තියෙන photos විතරක් නෙමෙයි. ඔයාට ඒ ඩිවයිස් එකේ කැමරාව පවා ඔන් කරලා බලන්න පුළුවන් මේ platform එක පාවිච්චි කරලා. ඉතින් ඇත්තටම මේක හදලා තියෙන්නේ ගොඩක් දෙමව්පියන්ට වගේ තමන්ගේ දරුවෝ මොනවද කරන්න කියලා බලන්න. ඉතින් මේක ඔයාටත් use කරලා බලන්න පුළුවන්. මේ මොකද්ද කියලා දැනගන්නයි කරන්නේ කොහොමද කියලා දැනගන්නයි අපි යමු අද වීඩියෝ එකට. අද වීඩියෝ එකට යන්න කලින් ඔයාට කියන්න දේවල් ටිකක් තියෙනවා. මුලින්ම ඔයා දකිනවා ඇති අද වීඩියෝ එකේ රේෂියෝ එකේ වෙනසක් තියෙනවා. මොකද මම අද මේ ටියුටෝරියල් එක සම්පූර්ණයෙන්ම කරන්න හදන්නේ මොබයිල් ෆෝන් එක යූස් කරලා. ඉතින් ඒ හින්දා තමයි ඔයාට මේ විදිහට රේෂියෝ එක වෙනස් කරලා මේ වීඩියෝ එක අරන් ආවේ. ඊළඟට මේ ප්ලැට්ෆෝම් එක ඩෙවලොප් කරලා තියෙන්නේ අපි හිතමු ඔයාගේ දරුවන්ගේ එහෙම නැත්නම් ඔයාගේ අපි හිතමු ඔෆිස් එකේ ඔයාගේ වර්කර්ස්ලාගේ මොන හරි දේවල් data track කරන්න ඉන්නේ කොහෙද කියලා බලන්න එයාලා මොනවද කරන්නේ කියලා බලන්න සහ එයාලගේ ආරක්ෂාව වෙනුවෙන්. ඉතින් මේ වගේ platform එකක් තව කෙනෙකුගේ පෞද්ගලිකත්වයට හානි වෙන විදිහට නම් භාවිතා කරන්න එපා. ඒ කියන්නේ තව කෙනෙකුගේ privacy එකට damage එකක් වෙන විදිහට ගැටලුකාරී තත්ත්ව ඇති වෙන විදිහට නම් මේ platform එක භාවිතා කරන්න එපා. ගොඩක් අලුත් tools ගැන මම ඔයාලට කියලා දෙන හින්දා මේකත් ඒ වගේම අධ්‍යාපනික අරමුණක් උදෙසා විතරයි මම ඔයාට කියලා දෙන්නේ. ඉතින් මේ platform එකට log වෙන්න ඔයාට ඕනි link එක මම description එකේ උඩින්ම දාලා තියෙනවා. හැබැයි වෙනද වගේ එකපාරම platform එකට නම් ඔන්න අද යන්න බෑ. ඔයාට පුංචි task එකක් තියෙනවා කරන්න. ඔයාට link එකට ගියාම වෙන්න මේ වගේ interface එකට එයි. ඔයා මුලින්ම Google Sinhala අපේ channel එක subscribe කරාට පස්සේ තමයි මේකේ link එක නම් open වෙන්නේ. ඔයා මේ subscribe on YouTube කියන button එක click කරන්න. එතකොට අපේ Google Sinhala channel එක open වෙයි. ඔයා channel එක subscribe කරලා ආය බැක් කරාම ඔයාට මේ විදිහට අන්ලොක් වෙලා ලින්ක් එක බලා ගන්න පුළුවන්. ඔයා අන්ලොක් ලින්ක් එකට ගියාම මෙන්න මේ විදිහේ tracker එකකට ඔයාව අරගෙන යනවා. මොබයිල් tracker free කියලා ඔයාලට මේ විදිහට බලන්න පුළුවන්. ඔයා මුලින්ම කරන්න ඕනි මේකේ account එකක් create කරන එක. ඔයා මුලින්ම යන්න login or register එකට ගියාම මේ විදිහට ඔයාගේ email එකයි password එකයි භාවිතා කරලා ඔයාට මේ platform එකට log වෙන්න පුළුවන්. ඉතින් platform එකට මුලින්ම log වුණාම මෙන්න මේ වගේ information එකක් ඔයාට පෙන්නයි. මේ වෙද්දිත් ඔයාගේ email එකට verification code එකක් ගිහින් තියෙන්නේ ඔයාගේ account එක verify කරන්න කියලා. ඉතින් ඔයාට ඒ link එක click කරලා ලේසියෙන්ම මේ account එක verify කරගන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාට information notice එකක් මෙතන පෙන්නනවා. මේක ටිකක් important. ඔයා මේ platform එකට මේක පෙන්නලා තියෙන දවස් ගාන ඇතුළත නැවත log වුණ නැත්නම් automatically ඔයාගේ tracking එක මේකෙන් ගැලවෙනවා වගේම ඔයාගේ account එක deactivate වෙනවා. ඉතින් ඒ දේවල් මතක තියාගන්න. අපි බලමු මේකේ තියෙන options මොනවද කියලා බලන්න. ඔයාගේ dashboard එකක් හම්බ වෙනවා. SMS, call, location, pictures, apps මෙන්න මේ වගේ ගොඩක් දේවල් track කරන්න ඔයාට මෙතනින් පහසුකම හම්බ වෙනවා. මම example dashboard එකට ගිහින් පෙන්නන්නම්. right අපිට dashboard එකට යන්න බෑ. මොකද මම තාමත් add කරලා නැහැ. මොකද device එකක් මෙතන මම කියලා දෙන්නම්. කොහොමද device එකක් මේකට add කරන්න කියලා. ඉතින් මෙන්න මෙතනින් application එකක් තියෙනවා download කරගන්න. මේ application එක download කරලා ඔයාට මේක දාන්න ඕනි කෙනාගේ mobile එකේ install කරන්න තමයි ඕනි. හැබැයි මේක කරන්න කලින් තව කරන්න දේවල් ටිකක් තියෙනවා. මම මේකෙම තියෙන information tool එකෙන් ඔයාට details එක පෙන්නන්නම්. ඔයාට ලේසියෙන්ම මේ platform එකට ගියාට පස්සේ මෙතන මේ information guides ටික බලලම ඔයාට ඉගෙන ගන්න ලේසි කොහොමද මේ platform එක වැඩ කරන්නේ කියලා. right මුලින්ම යන්න ඇප් එක ඉන්ස්ටෝල් කරන්න ඕනි කෙනාගේ මොබයිල් ඩිවයිස් එක. ඉතින් ඔයාට බැහැ රිමෝට්ලි, ඒ කියන්නේ ඇතින් නම් මේක කරන්න පුංචි වෙලාවකට හරි ඔයාට මේ මොබයිල් ඩිවයිස් එක ඔයාගේ ළඟට ගන්න වෙනවා මේක ඉන්ස්ටෝල් කරන්න නම්. ඉතින් මම මුලින්ම කිව්වා වගේ ඔයා ඇප් එක ඩවුන්ලෝඩ් කරන්න කලින් ඔයා settings වලට යන්න. settings වලට ගිහිල්ලා ඔයා unknown source වලින් ඇප් එකක් ඉන්ස්ටෝල් කරන්න ඔන් කරගන්න ඕනි ඒ ඩිවයිස් එකේ. මම ඊට කලින්
ෂීට් ගැන ඩිවලොප් ඇප් ෂීට් ගැන වීඩියෝ එක කරද්දිත් APK එක ඩවුන්ලෝඩ් කරලා ඉන්ස්ටෝල් කරනදී මෙන්න මේ ෆන්ක්ෂන් එක ඔන් කරන්න කියලා ගිහුවා. ඒ කියන්නේ Play Store එකේ නැතුව වෙන තැනකින් ඇප් එකක් ඉන්ස්ටෝල් කරනවා නම් අපි මේ ෆන්ක්ෂන් එක ඔන් කරලා තියන්න ඕනේ. ඊළඟට ඔයාට මේ වගේ Chrome එකෙන් directly ඇප් එකක් ඉන්ස්ටෝල් කරන්න ඕනි permissions ටික හදන්න ඕනි. ඊළඟට තමයි ටික වැදගත් setting එකක් තියෙන්නේ. ඔයාට Play Store එක open කරලා play protection එක. ඒ කියන්නේ ඔයා දන්නවා Google Play එකෙන් අපිට play protection එකක් දීලා තියෙනවා. ඔයාගේ apps වලට ඔයාගේ data privacy එක protect කරන්න. හැබැයි මෙතනදී මේ protection එක අපිට off කරන්න වෙනවා. ඔයා මේ app එක install කරන device එකට හේතුව තමයි මේ app එක Google Play එකෙන් ගන්න app එකක් නෙමෙයි. Google authorize කරන app එකක් නොවන හින්දා ඔයාට මේ play protection එක off කරන්න ඕනි මේ app එක install කරන්න නම්. ඒ වගේ තමයි Google Play එකේ notification ඔයාට off කරන්න වෙනවා. ඔයා මේක install කරන කෙනාගේ device එකේදී මේ app එකෙන් එන warnings පෙන්වන්නේ නැති වෙන්න. මොකද අපි හිතමු ටිකක් හොරෙන් ඔයා තව කෙනෙක්ට මේක install කරනවා නම් මේක install කරලා කියලා නොදැනෙන්න කරනවා නම් ඔයාට මේ notification off කරන්න වෙනවා. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ විදිහට ඒ mobile tracker app මේ site එකට ගිහිල්ලා, ඒ කියන්නේ මේ URL එකම නැවතත් ගිහිල්ලා APK එක download කරලා ඒ phone එකේ install කරන්න. මේ වගේ agree terms and conditions ඔයාට agree වෙලා තමයි ඔයාට APK එක download කරන්න දෙන්නේ mobile device එකට. ඒ කියන්නේ ඔයාට පුළුවන් මේ link එකම එයාගේ phone එකට තියවලා මේ link එකට ගිහිල්ලා APK එක file එක download කරගෙන ඒ phone එකට install කරන්න. ඔයාට මේ වගේ warnings එන්න පුළුවන්. ඉතින් warnings ඔයා ignore කරලා install කරන්න. ඊට පස්සේ app එක install වුණාට පස්සේ ඔයාට app එකට log වෙන්න වෙනවා. ඉතින් app එකට log වෙද්දිත් ඔයා මුලින් දුන්න credentials දෙන්න. මොකද ඔයා email account එක create කරපු ඔයාගේ account එක create කරපු credentials මේකට දීලා මේ detail ඔක්කොම on කරලා ඔයාට app එකට log වෙන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ඔයාට mobile phone එකට නමක් දෙන්න ඕනි. මොකද ඔයාට මේක අඳුර ගන්න ඕන හින්දා මේ විදිහට නමක් දෙන්න. නමක් දීලා ඔයාට successfully මේක install කරගන්න පුළුවන්. right. එතනින් එහාට ඔයාට එයාගේ device එකේ mobile history එක delete කරන්න කියලා තමයි මෙතන තියෙන්නේ. ඉතින් ඒ දේවල් ඔයාලට කැමති විදිහට කරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාට පුළුවන් ඔයාගේ mobile tracking backend එකට log වෙලා මේ app එක බලන්න. app එකෙන් ඔයාට ලැබෙන data බලා ගන්නත් ඔයාට හැකියාව තියෙනවා. ඒ වගේ තමයි විවිධ bronze models වලට මේක වැඩ කරන විදිහ කියන data මෙතන තියෙනවා. ඔයාට ඒවත් refer කරලා බලන්න පුළුවන්. මම මුලින්ම කිව්වා මේ ඇත්තටම මේ platform එකේ තියෙනවා මේ app එක සම්පූර්ණ භාවිතා කරන්න ඕනේ, භාවිතා කරන්න පුළුවන් විදිහ ගැන. ඉතින් ඔයාට මේකේ මේ backend එකේ තියෙන මේ help function ටික භාවිතා කරලා ඔයාට මේක පාවිච්චි කරලා ඉගෙන ගන්න පුළුවන්. තව දෙයක් මම කියන්නම්. මේ app එක install කරාට පස්සේ තව කෙනෙක්ගේ mobile device එකට ඒක පෙන්වන්නේ නැහැ app එකක් install වෙලා තියෙනවද කියලාවත්. මොකද play protection එක off කරලා තියෙන්නේ. ඒ වගේම notification off කරලා තියෙන්නේ. සහ මේ app එක icon එකක් විදිහට කිසිම තැනක පෙන්වන්නෙත් නැහැ. ඒ කියන්නේ හොරෙන්ම ඔයාට මේක install කරලා තියන්නත් පුළුවන්. හැබැයි ඔයාට මේ app එක open කරන්න නම් *1234* කියන එක ටයිප් කරාම ඔයාට මේ app එක ඔයාගේ device එකේ open වෙනවා. ඒ කියන්නේ ඔයා call එකක් වගේ ගන්න ගිහලා *1234* කියන එක ක්ලික් කරොත් විතරයි මේ app එක ඔයා install කරපු device එකෙන් open වෙන්නේ. හරි. ඔන්න මම කියලා දුන්නා මේ app එක install කරන විදිහ, app එකේ තියෙන data ගැන කොහොමද මේක කරන්නේ කියලා. සහ ලේසියෙන්ම ඔයාලට පුළුවන් මේ mobile tracker එකේ help guidelines වලට ගිහිල්ලා මේ app එක install කරන විදිහ බලා ගන්න. එහෙනම් try කරලා බලන්න. අනිවාර්යෙන්ම ඔයාට මේකෙන් ලැබෙන result එක ගැන comment එකක් මේ වීඩියෝ එකට දාන්නත් අමතක කරන්න එපා. ඒ වගේම channel එක subscribe කරලා bell button එකත් click කරලා යන්න. මේ වගේම තව tips ඕන නම් ඔයාට ඒක ගොඩක් ඉක්මනට දැනගන්න ඒක උදව්වක් වෙයි. එහෙනම් මේ වගේම තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.